තෙරුවන් සරණයි. මේ ඔබ දකින්නේ මාතලේ යටවත්ත ප්‍රාදේශීය ලේකම් කොට්ටාසේ මහා රතලව මිහිරිගල රජ මහා විහාරස්ථානයේ ඉදි කරමින් පවතින සංකස්ස පුරට වැඩම කරවීමේ විශේෂයේ අහස් පිළිම වහන්සේ නිර්මාණය කිරීමේ එම ගොඩනැගිල්ල මත ඉඳන් මෙම අවස්ථාවේදී මේ ඡායාරූපගත කිරීම සිද්ධ කරන්නේ. මේ දැනට මේ ස්ථානයේ විශාල ප්‍රමාණයක් අපි උඩට ඔසවලා තියෙනවා. මෙතන ඉඳන් බැලුවහම ලොකු ප්‍රපාතයක් පේන්නේ පල්ලෙහා. මේ වටේටම විහාරස්ථානට ළඟා වෙන පාර, පඩිපෙළ, ඒ වගේම විහාරස්ථානයේ අවට වට පරිසරේ, ඒ වගේම දැන් මේ ඉදි කරමින් යන පිළිම වහන්සේගේ පද්මාසනේ දැන් මේ උඩ මුදුනේ දැන් ඉදි වෙමින් පවතිනවා. ඒ කොටසක් ඉදි කරලා තියෙනවා. අනිත් කොටස ඉදි කිරීමට බලාපොරොත්තු වෙන කණු සේරම නග්ගලා තියෙනවා. සතියෙන් සතියට කට්ටිය ඇවිල්ලා ශ්‍රම දාන කටයුතු සිද්ධ කරනවා. නිසා ඔබටත් පුළුවන් දායක වෙන්න. මේ ස්ථානට ඇවිල්ලා ශ්‍රමයෙන් මුදලින් ඒ වගේම පරිත්‍යාග වලින් හැකි ආකාරයෙන් ඔබට සහයෝගය දිය හැකි. ඒ සඳහා ඔබ පැමිණ මේ දර්ශනීය ස්ථානයේ වැඳ පුදා ගන්නත්, ඒ වගේම ඒ සඳහා සහයෝගය ලබා දෙන්නත් පුළුවන්කම තියෙනවා. විමසන්න 071 478 41 41 කියන විහාරාධිපති ස්වාමීන් වහන්සේගේ දුරකථන අංකයට කතා කරලා විස්තර.